ආයිබෝවන් සියලු දෙනාටම අද මම ඔයාලත් එක්ක IQ වීඩියෝ එකක් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. IQ සම්බන්ධව. ඒ කියන්නේ ඉස්සරහට මේ ළඟදී තිබ්බ එක්සෑම් වලදී කොහොමද IQ ප්‍රශ්න හැදුණු විදිය සහ පේපර්ස් වල ප්‍රශ්න ආපු විදිය සහ IQ සම්බන්ධ ට්‍රික්ස් ටිකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ පේපර් එකක් මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්න. ඔයාලා එක කරන්න පැයකට වඩා අඩුවෙන් කාලය අරගෙන එකට ඔයාලා කරලා කමෙන්ට් එකක් දාන්න. මම ඒකට ආන්සර්ස් ටිකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි, අපි එහෙනම් බලමු කොහොමද අලුතින් IQ පේපර් එක හැදෙන්නේ කියලා. අලුතින්ම IQ ප්‍රශ්න ගණිත ගැටළු වලට වඩා වාක්‍ය ආශ්‍රයෙන් ප්‍රශ්න අහන සම්භාවිතාවය වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් ගොඩක්ම මේ දැන් දෙපාර්තමේන්තුව එහෙම නැත්නම් අදාළ ආයතනය ආශ්‍රයෙන් ගැටළු අහනවා. ඒ කියන්නේ දැන් අපි දැන් උදාහරණයක් විදියට ගත්තොත් දේශීය ආදායම් දෙපාර්තමේන්තුව ගනිමුකෝ. එතකොට යාළගේ බදු සම්බන්ධයෙන් ප්‍රශ්න අහන හැකියාවක් තියෙනවා. දැන් සයන්ටිෆික් සර්විස් එක්සෑම් ගත්තොත් එයාලට ඒ සම්බන්ධ වචන තියෙනවනේ. ඊට පස්සේ දැන් අන්වීක්ෂය, දුරීක්ෂය, විමර්ශනය, ගවේෂණය, ඒ වගේ වචන දාලා අන්නේ සම්බන්ධයෙන් ගැටලු ඇහෙන හැකියාව වැඩි. මේ ළඟදී තිබ්බ එක්සෑම් කිහිපයක එවැනි ප්‍රශ්න තිබුණා. එතකොට අපිට දැන් හිතන්න පුළුවන් ඉස්සරහට තියෙන එක්සෑම් වලත් ඒ වගේ ප්‍රශ්න ඇහෙන සම්භාවිතාවය වැඩි කියලා. ඒ වගේම තමයි තර්කන රාමු මේ කියන්නේ දැන් අවුරුදු 2-3 ඉඳන්ම මේ පේපර් වල ප්‍රශ්න එනවා. ඒ වගේම තමයි මේ ළඟදිම තිබ්බ එක්සෑම් වලත් තර්කන රාමු ගැටලු ආවා. ඒ නිසා තර්කන රාමු ප්‍රශ්න එන්න සම්භාවිතාව වැඩි. සත්‍ය අසත්‍ය ගැටලු. ඒ කියන්නේ වාක්‍ය ආශ්‍රයෙන් ඒ ප්‍රකාශ සත්‍ය අසත්‍යද කියලා අපිට අර ඊට පස්සේ ඒ ප්‍රකාශ සත්‍ය නම් අංක දාන්න. ඒ විදිහට තියෙනවනේ ගැටලු. අන්න ඒ වෙනි ගැටලුත් මේ හැකියාව වැඩි වෙලා තියෙනවා. සාමාන්‍ය ක්‍රමවේදයට එන ගැටලු. ඒ ගැටලු ගැන දැන් කොහොමත් අපි මේ ගොඩක් අය කියනවනේ. ඒ කියන්නේ ওই ගණක ඊට පස්සේ ගණකාශ්‍රයෙන් ඊට පස්සේ සංඛ්‍යා රටා ඊට පස්සේ ජලනාල ගැටලු, මිනිස් දින ගැටලු, ඔරලෝසු ගැටලු, අවුරුදු දින ගැටලු අර එහෙම තියෙනවනේ. එවැනි ගැටලුත් එනවා. හැබැයි පේපර් එකේ 50% නැත්නම් 40%ක් 50කට ආසන්නව වගේ දැන් අර මං කලින් කිව්ව විදියට ගැටලු අහන සම්භාවිතාවය වැඩි. සාමාන්‍ය ක්‍රමයෙන් පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. හරි, අපි එහෙනම් දැන් බලමු මේ ළඟදිම තිබ්බ එක්සෑම් වල මොන වගේ ගැටලුද ආවේ කියලා. දැන් උදාහරණ සහිතව අපි බලමුකෝ, කතා කරලා බලමුකෝ. ඉස්සෙල්ලාම පද සම්බන්ධතා ගැටලු. ඒ කියන්නේ දැන් මම මේ ස්ක්‍රීන් එකේ උදාහරණයකුත් දීලා තියෙනවා. මේකත් මේ පසුගිය පාස් පේපර් එකකින් ගත්ත කොටසක්. එතකොට මේ පද සම්බන්ධතාවල දැන් උදාහරණයක් ගත්තොත් දේශීය ආදායමකේ තියෙන බදු දැන් ආදායම් බදු තියෙනවා, වැඩ් බදු තියෙනවා, මුද්දර බදු, ප්‍රාග්ධන ලාභ බදු, එහෙම එක බදු වර්ග තියෙනවනේ. එතකොට ඒ බදු වර්ග මේ වලින් දැන් බදු වර්ග 4ක් දීලා වෙනස් වෙන බදු වර්ගය අදාළ අංකය සටහන් කරන්න. අර ඒ වගේ. ඊට පස්සේ දැන් අපි හිතමු තව දැන් ඔය සයන්ටිෆික් සර්විස් වල දැන් විශ්ලේෂණය, ඊට පස්සේ නිගමනය, ඊට පස්සේ කල්පිතය, පරීක්ෂණය, ඊට පස්සේ විශාලනය, අන්වීක්ෂය, ඈත් කිරීම, දුරීක්ෂය. ඒ වගේ පද 4 ඇතුළේ මේන් නොගැලපෙන පද සම්බන්ධතාවය තෝරන්න. එතකොට දැන් අපි හිතමු දුරීක්ෂයෙන් වෙන්නේ ලං කරන එකනේ, ඈත් කිරීමක් නෙමෙයි. එතකොට ඒක තමයි උත්තරේ. අර ඒ වගේ දැන් එතකොට අපි දැනගන්න ඕන අන්වීක්ෂයෙන් මොකද්ද වෙන්නේ, දුරීක්ෂයෙන් මොකද්ද වෙන්නේ. අර ඒ වගේ මේ සබ්ජෙක්ට් එකත් සම්බන්ධ කරලා තමයි දැන් ප්‍රශ්න හැදෙන්නේ. එතකොට අපිට සබ්ජෙක්ට් එක සම්බන්ධ නොලෙජ් එකකුත් තියෙන්න ඕන ඒ වගේ ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. එතකොට ඒක තමයි පද සම්බන්ධතා ආශ්‍රයෙන් කියන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි බලමු. හරි. ඊට පස්සේ දෙවෙනි මාදිරිය තමයි අදාළ දෙපාර්තමේන්තුව එහෙම නැත්නම් ආයතනයේ අදාළ සබ්ජෙක්ට් එකට සම්බන්ධ ප්‍රශ්න එනවා. අර මං කලින් කිව්ව මාදිලියම
වගේම සමානයි. ඒ කියන්නේ දැන් මේ ළඟදී මේ ආවා ප්‍රශ්නයක්, ඒ කියන්නේ ඡේදයක් දීලා ඒ ඡේදෙ දෙන විස්තරය ගත්තට පස්සේ දැන් අපි හිතමු මේ අදාළ ඒ දෙපාර්තමේන්තුවට සම්බන්ධ ඡේදයක් තියෙනවා. එතකොට ඒකේ හිස්තැන් තියෙනවා. ඒ හිස්තැන් වලට පුරවන්න ඕනේ. මේ ඒ කියන්නේ ඒ පිළිතුරු පුරවන්න ඕනේ. හැබැයි ඒකට පුරවන්න නම් අනිවාර්යයෙන්ම සබ්ජෙක්ට් නොලෙජ් එක තියෙන්න ඕනේ. මේක දැන් ප්‍රශ්න හැදෙන අලුත්ම ක්‍රමයක්. ඉතින් ওই සම්බන්ධ දේවල් උත් පොඩ්ඩක් අප්ඩේට් කරගන්න සබ්ජෙක්ට් නොලෙජ් එක. ඊළඟට තුන්වෙනි විදිය තමයි වාක්‍ය හා සම්බන්ධ ගැටලු. ඒවා අර සත්‍ය අසත්‍ය ප්‍රකාශත් එක්ක සම්බන්ධ වෙලා අහන්නේ. අපිට පිළිතුරු තෝරන්න වෙනවා එකද දෙකද. ඒ කියන්නේ සත්‍ය නම් ප්‍රකාශ දෙකම සත්‍ය නම් එක, අසත්‍ය නම් දෙක, නිශ්චිතව කිව නොහැක නම් තුන. අර ඒ විදියට ප්‍රශ්න එනවා. ඊට පස්සේ මේ හතරවෙනි විදිය තමයි ඉංග්‍රීසි අකුරු සංකේත ඉලක්කම් භාවිතා කරලා දැන් මේ ස්ක්‍රීන් එකේ තියෙනවා වගේ මේ ප්‍රශ්න හැදිලා මේ ආව මේ ළඟදී තිබ්බ එක්සෑම් කිහිපයක. එතකොට මේක පරණ විදියක්. හැබැයි මේ ළඟ තිබ්බ එක්සෑම් කිහිපයකම ආවා. ඒකයි මේ වෙනි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා ළඟ තියෙනවා නම් මේව පොඩ්ඩක් කරලා යන්න ඊළඟට තියෙන එක්සෑම් එකට. ඊට පස්සේ දැන් අපි අර මේ වෙනි ළඟදී තිබ්බ එක්සෑම් කිහිපයකම තර්කන රාම ගැටලු ආවා, ප්‍රහේලිකා, කොටුදැල, අනුපාත, සංඛ්‍යා රටා, ගණක, රූපාශ්‍රිත ගණන්, පුද්ගල අනුපිළිවෙල ওই මේස වටේ ඉඳගෙන ඉන්නවා. ඊට පස්සේ ඒවල අනුපිළිවෙල කොහොමද? අර එවැනි ගැටලු ඇහුවා. ඒ කියන්නේ දැන් මේවත් සාමාන්‍ය IQ පේපර් වල එන ප්‍රශ්න තමයි. හැබැයි දැන් මේ ළඟදී තිබ්බ එක්සෑම් කීපයකම මෙන්න මේ ප්‍රශ්න ආවා. එතකොට ඔයාලට මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් මේ ඔයාලා මේව වැඩිපුර කරලා යන්න. හරි. දැන් අපි කතා කරමු IQ ට්‍රික්ස් ටික. සාමාන්‍යයෙන් පේපර් එකක් IQ පේපර් එකක් පැයකට තමයි කාලය දෙන්නේ. දැන් මේ ළඟදිම තියෙන එක්සෑම් එකෙත් ග්‍රාම නිලධාරි එක්සෑම් එකෙත් පැයයි IQ පේපර් එක. හැබැයි ඔයාලා ගෙදරදී ප්‍රැක්ටිස් කරනකොට පැයකට ප්‍රැක්ටිස් කරන්න එපා. අනිවාර්යෙන් පැයකට අඩුවෙන්, ඒ කියන්නේ විනාඩි 50කට වගේ පුළුවන් නම් විනාඩි 45 නම් ගොඩක් හොඳයි. වගේ ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි ඔයාලා අර පැයට කොහොමද එතකොට ඔයාලා කරනවා. ඒ නිසා ගෙදරදී අනිවාර්යෙන් පැයකට අඩුවෙන් ප්‍රැක්ටිස් කරන්න පේපර්. ඊට පස්සේ දැන් මම තුන්වෙනි පොයින්ට් එක කලින් කියන සාමාන්‍ය ප්‍රශ්න දැන් IQ ප්‍රශ්න ඒ කියන්නේ Taman දන්නේ නැති ඒවා අතහැරලා යන්න පුරුදු වෙන්න. දැන් අපි එහෙම නෙමෙයි, අපි ප්‍රශ්නෙම අර එල්බගෙන ඉන්නවා කියලා ඒකෙම ඉන්නවා හිතේ. එහෙම ඉන්නේ නැතිව දැන් ඒක ජීවිතේටත් හොඳයි. ඒක අත්හැරලා මුල්ම පුළුවන් ටික කරන්න. ඊට පස්සේ දැන් ওই ලේසි ප්‍රශ්න තියෙන දැන් අපි පේපර් එක කරනකොට අපිට ඉස්සලාම ඔළුවට එන මේ ඒ කියන්නේ අපිට තේරෙන ප්‍රශ්න ටික තියෙනවනේ. ඒ ටික විනාඩි 25ක් වගේ අරගෙන ඒ ප්‍රශ්න 30ක් වගේ සාමාන්‍යයෙන් අපිට කරගන්න පුළුවන් IQ පේපර් එකක. එතකොට ඒ ටික කරන්න ඉස්සෙල්ලාම. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඕන IQ පේපර් එක ප්‍රශ්න 10ක් හෝ 15ක්. උපරිම බෝධුට 10යි. අමාරුම ප්‍රශ්න දානවා. ඒක දාන්න ඉතින් අපේ කාලය නාස්ති කරන්න. ඒ විදිහට ඒක පේපර් එක බැලන්ස් කරන්න ඕන. ඒ නිසා දැන් ඒ ටිකට අපි අහු වුණොත් අපිට මුළු පැයම අපිට පැය භාගයක් හරි විනාඩි 20ක් හරි ওই ටික තමයි කරන්නේ. ඒ නිසා ඒකට අහු වෙන්නේ නැතිව ඔයාලා ඉස්සල්ලාම ලේසි ප්‍රශ්න 30 කරා. ඊට පස්සේ අපිට ටිකක් අමාරු ප්‍රශ්න වගේ තියෙනවා. ඒ කියන්නේ පළවෙනි වතාවේ කියවුවන් තේරුන්නේ නැහැ. හැබැයි දෙවෙනි වතාවේ කියවුවන් මේ උත්තර එන ප්‍රශ්න තියෙනවානේ. ඒවා ඊට පස්සේ විනාඩි 15ක් වගේ අරන් මේ ප්‍රශ්න ටික කරන්න. ඊට පස්සේ තමයි අමාරු ප්‍රශ්න ටික දිහා අපි බලන්න ඕනේ. එතකොට අපි පේපරේ 3-4 වතාවක් විතර නැවත බලලා. හරිද? එන්නේ විදිහට පුරුදු වෙන්න. ඊට පස්සේ තව ටිකක් තමයි පිළිතුරු දීලා තියෙනවා ප්‍රශ්නවල මේ ඒ පිළිතුරු වලින්ම අපිට ආන්සර් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපිට පිළිතුරු 4ක් තියෙනවා. අපිට හිතා ගන්න බෑ මොකද්ද කොහොමද. අපි එක පිළිතුරක් දීලා තියෙන අපිට හිතෙන ආසන්නතම වගේ පිළිතුරක් කරගෙන අපි ගාන හදලා බලනවා. එතකොට හැබැයි ඒකත් නෙමෙයි උත්තරේ. හැබැයි අපිට හිතා ගන්න පුළුවන් ඊට වඩා අඩු එකක්ද ඊට වඩා වැඩි එකක්ද වගේ අයිඩියා එකක් ගන්න පුළුවන්. අන්න ඒ නිසා අර වගේ පිළිතුරු දීලා තියෙනවා නම් ඒ පිළිතුරු වලින්ම උත්තර ගන්න බලන්න.
ඊට පස්සේ ඔයාලා දැන් IQ paper වල ගොඩක් ප්‍රශ්න හිතෙන් හදන්න බලන්න. ඒක තමයි කාලය ඉතුරු කරගන්න හොඳම විදිය. හැමදේම කටුකොලයක ලියන්න යන්න එපා. බැරි ටික විතරක් කටුකොලේ ලියන්න. අනිත් පුළුවන් ටික අනිවාර්යයෙන්ම හිතෙන් හදන්න ප්‍රැක්ටිස් වෙන්න. අනිත් එක තමයි උපකල්පන භාවිතා කරන්න ඕන. විශේෂයෙන්ම පොලි ප්‍රතිශත ගණන් වලදී දැන් උදාහරණයක් 100ට 20ක වැඩිවීමක්. එහෙනම් අපි එහෙනම් අපි දන්නේ කීයද කියලා අපි 100 අරගෙන හදනවා. 120ක් නම් 120යි. අඩුවීමක් නම් 80යි. අර ඒ විදිහට උපකල්පනය කරලා අපිට මේ පොලි ප්‍රතිශත ගණන් හදන්නත් පුළුවන්. ඒකම සමහර වෙන ගණන් වලදීත් අපිට මේ ඔය වගේ 100 10 වගේ අරගෙන මේ සංඛ්‍යා ආදේශ කරලා අපිට ඒ ගාන හදන්න පුළුවන්. හරිද? එතකොට මේ ඒක අනිත් එක තමයි ඔය පෙළ ගැසීම් කියලා තියෙනම විශේෂම වයස වගේ. ඊට පස්සේ ඔය රේස් එකක පළවෙනිය දෙවෙනිය ඒව ලියා ගන්නකොට තිරස්ව නැත්නම් හරහට ලියන්න යන්න එපා. එතකොට අපිට පටලවෙනවා. කොට උඩ ඉඳන් පල්ලෙහාට ලියන්න. නැත්නම් සිරස්ව. එතකොට අපිට අර 1 2 3 ගන්න ලේසි. නැත්තම් අරක ආයි ඒව ගැන හිතන්න යනකොට අපිට හරි අමාරුයි මේකට උත්තරේ ගන්න. අමාරුයි කියන්නේ අරට වඩා ලේසි උඩ ඉඳන් පල්ලෙහාට ලියලා උත්තරේ ගන්න එක. ඉතින් මේ ඔය ටික ඕක ඊට අමතරව තව කියන්න තියෙනවා තර්කන රාමුවලදී තර්කන රාමු ගානක් આવොත් සම්පූර්ණ ප්‍රශ්නේ කියවලා ගාන හදන්න පටන් ගන්න. නැත්තම් මේ දැන් අපි එතකොට අපිට මේ සම්පූර්ණ ප්‍රශ්නේ කියුවට පස්සේ අපිට හිතා ගන්න පුළුවන් කොතනින්ද අපි පටන් ගන්න ඕන ලේසිම තැන කියලා. නැත්තම් අපි අර වාක්‍ය කියව අපි කටුකොලයක ලියන්න ගියොතින් ඒක අර කාලයත් අපතේ යනවා අපිට ගානත් හරියට තේරෙන්නේ එහෙම. දැන් අපිට ඉස්සලාම ගාන කියෙව්වට පස්සේ සම්පූර්ණයෙන්ම අපිට අර පොඩක් අයිඩියා එකක් එනවා මේ කොහොමද අපි මේක හදන්න ඕනේ කොහොමද රූප සටහන හරි ඇඳ ගන්න ඕනේ කියලා. අසා ලේසි තැනින් කොතනින්ද අපි ලේසි තැන කොතනද කියලාත් අපිට හොයාගන්න පුළුවන්. ඒ නිසා තර්කන රාමු ගානක්වත් ඉස්සලාම ප්‍රශ්නේ කියවලා ගාන හදන්න පටන් ගන්න. හරි. ඔය ටික තමයි මට ඔයාලත් එක්ක කතා කරන්න තියෙන්නේ. මේ වගේම මම මේ සිංහල පේපර් එකෙත් දැන් අලුතින් ප්‍රශ්න හැදෙන විදිය පොඩ්ඩක් වෙනස් වෙලා තිනවා. ඒ කියන්නේ එකම ප්‍රශ්න වුණත් අර ඒව හැදෙන විදිය පොඩි වෙනස් වීමක් තියෙනවා. මේ ළඟදී ඉඳන්. ඒ ටිකත් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා තව වීඩියෝ එකකින්. ඉක්මනින් මේ වීඩියෝ එකත් අරන් එන්නම්. ඔයාලට මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා දෙනවා මේ ලින්ක් එකක්. ඒකට ගිහින් මේ පේපර් එකත් කරන්න. ආන්සර්ස් ටිකත් මම දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයාලට ගොඩක් ස්තුතියි. සුබ දවසක්. හැමෝම එක්සෑම් හොඳට කරන්න.